මං හිතනවා ඔයාලා මීට කලින් දිල් තෝ පාගල් කියන හින්දි ෆිල්ම් එක බලලා ඇති කියලා. නොබලපු අයත් ඇති. ඒ වුණත් අපි බලමුද ඉංග්‍රීසියෙන් කොහොමද අපි ඔය කතාව ඉදිරිපත් කරන්නේ කියලා. Rahul and Nisha. Rahul and Nisha කියන්නේ රාහුලුයි නීෂායි are members කියලා කියන්නේ සමාජිකයෝ of a massive dance troupe. විශාල නර්තන කණ්ඩායමක that performs. ඒකෙන් ඉදිරිපත් කරන්නේ dance based නර්තනයට අදාළ musical plays. සංගීත නාට්‍ය. Nisha is secretly in love with Rahul. Nisha රහසින් ආදරය කරනවා රාහුල්ට. secretly කියන්නේ රහසින්. but outwardly ඒ වුණාට පිටතින් they are just the best of friends. එයාලා පිටතින් බැලුමයි හොඳම යාළුවෝ. රාහුල් නිෂා කියලා කියන්නේ දෙන්නම ලොකු සංගීත කණ්ඩායම නර්තනය අදාළ වෙන සංගීත කණ්ඩායමක සංගීත නාට්‍ය කණ්ඩායමක සමාජිකයෝ. රාහුල්ට ආදරය කරනවා රහසින් ආදරය කරනවා නිෂා. රාහුල් ඒ ගැන දන්නේ නැතුව ඉතින් රහසින් ආදරය කරනවා කියන්නේ ඒකනේ. ඉතින් ඊට පස්සේ ඒ දෙන්න ඒ වුණාට පිටතින් බැලුමට ඕන කෙනෙක්ට පේන්නේ දෙන්න හොඳම යාළුවෝ විදියට. Rahul announces his desire කියන්නේ යාය කැමැත්ත to direct අධ්‍යක්ෂණය කරන්න a new musical named Maya කියලා අලුත් සංගීතයක් හඳුන්වලා දෙන්න රාහුල් හිතනවා. The members of the troupe කණ්ඩායමින් සමාජිකයෝ including Nishaත් ඇතුළුව have their doubts. එයාලට ප්‍රශ්න තියෙනවා about the little character පොඩි චරිතය ගැන little character Maya කියන පොඩි චරිතය ගැන who Rahul describes Rahul විස්තර කරනවා as a girl ගැල්ලමෙක් වශයෙන් who believes in true love. එයා විශ්වාස කරන ඇත්ත ආදරය ගැන. waiting for her prince charming කියන්නේ බලන් ඉන්න යාගේ ආකර්ෂණීය කුමාරයෙක් කියලා කම අපි හිතා ගන්න පුළුවන් ඇත්තටම ලස්සනයිනේ. ඒක නිසා තමයි ආකර්ෂණීය කුමාරයා කියලා කියන්නේ. who will surely turn up and take her away. ඒ කියන්නේ දයි කුමාරයා ඇවිල්ලා අනිවාර්යෙන්ම ඇවිල්ලා එයාව එක්කගෙන යනවා. ඇත්ත චරිත තියෙන්නේ. කුමාරයෙක් ඇයිනම ඇවිල්ලා කුමාරිකාව එක්කගෙන යනවා. අන්න ඒවයි කතාව තමයි මෙයා මේ කියන්නේ. take her away කියන්නේ එයා ඈතට එක්කගෙන යනවා. අරගෙන යනවා. Nisha is selected to play the role of this girl Maya. එතකොට මායා තමයි මේ කැරක්ටර් එක. කියන්නේ මායා කියන කැරක්ටර් එක රංගපාන්නේ පොඩි ගැල්ලමේ චරිතය රංගපාන්නේ නීෂා තමයි රාහුල්ගේ යාළුවා තමයි මේක රංගපාන්නේ. එතකොට රාහුලෝයි නීෂායි දෙන්නම හොඳම යාළුවෝ. නීෂා රහසින් ආදරය කරනවා රාහුල්ට. ඒ වගේම ඒ දෙන්නම ඉන්නේ සංගීත කණ්ඩායමක නැටුම් පාදක වෙච්ච සංගීත කණ්ඩායමක නාට්‍ය කණ්ඩායමක. ඉතින් ඒ දෙන්න රාහුල් හිතනවා නාට්‍යයක් නිෂ්පාදනය කරන්න මායා කියලා. ඉතින් කුමාරයෙක් ඇවිල්ලා කුමාරිකාව එක්කගෙන යන චරිතයක් තියෙන්නේ. ඉතින් ඒකට තෝරගෙන තියෙනවා නීෂාව රාහුල්. ඉතින් එතනින් පස්සේ කතාව බලමු මොකද්ද වෙන්නේ කියලා. The troupe welcomes a new entrant කියලා කියන්නේ අලුත් කෙනෙක් නවකයෙක්. The troupe welcomes පිළිගන්නවා අලුත් කෙනෙක් පිළිගන්නවා කණ්ඩායමට සංගීත කණ්ඩායමට නාට්‍ය කණ්ඩායමට පූජා කියලා. who is an amazing dancer. යා පුදුම විදිහට ඩාන්ස් කියන හොඳට ඩාන්ස් කරන්න පුළුවන් එක්කෙනෙක්. classically trained as well කියන්නේ ශාස්ත්‍රීය මට්ටමේ අර හොඳටම නාට්‍යනේ පුරුදු වෙලා තියෙන කෙනෙක් ගාව නැත්නම් මොකක් හරි පන්තියකට ගිහිල්ලා හරි මොනවා හරි අපි හිතමු කැම්පස් ගිහිල්ලා يعني යුනිවර්සිටි ගිහිල්ලා වගේ. and passionate about dancing. passionate කියලා කියන්නේ උනන්දුයි කියන එක. නර්තනයේට උනන්දු කෙනෙක්ට කොහොමත් ඔය නර්තනයේ වගේම ඕනම දෙයක් පිළිහිටනවා නේ වගේ දෙයක් තමයි having been opened කියලා කියන්නේ having been opened කියන්නේ අනාථ වෙලා තියෙනවා පුංචි කාලේ at young age තරුණ කාලෙදිම Pooja has been raised by හැදිලා වැඩිලා තියෙන raised by close friends of her parents. ඒ කියන්නේ අම්මා තාත්තා පූජාගේ එයාගේ තරුණ කාලෙදි කියන්නේ ළමයාගේ තරුණ කාලෙදි නැති වෙලා තියෙනවා. ඊට පස්සේ එයා හැදිලා තියෙන්නේ අම්මා තාත්තගේ යාළුවෝ ඉන්නවනේ. යාළුවෝ ළඟ තමයි පූජා දරුවෙක් විදිහට යාළුවෝ තමයි මෙයාව පූජාව හදාගෙන තියෙන්නේ. අම්මා තාත්තා නැහැ. ඒක නිසා තමයි open කියලා කිව්වේ. අනාථ වෙලා කියලා කියන්නේ අම්මා තාත්තා නැතුව තමයි හැදිලා කියලා කියන්නේ. Pooja and Rahul have a string of near misses. කියන්නේ අතුපසුවීම් වැලක්. අතපසු වෙනවා කියන්නේ අපිට අතපසුවීම් වැලක් සිද්ධ වෙනවා මේ දෙන්න අතර. As they run into each other time and again. ඒ දෙන්න ඉගෙන මුණ ගැහෙන සෑම අවස්ථාවකම අතපසුවීම් වැලක් සිද්ධ වෙනවා. Each of these instances මේ සිදුවීම් is marked by a tune playing in the background එකේ play වෙන tune එක තියෙනවනේ. ඒකෙන් අදහස් වෙනවා දැන් අපි
සමහර ෆිල්ම් එකක් බලන වෙලාවට තේරෙනව නේද දුක හිතන ටියුන් යනවා. ඒ වගේම සතුට හිතන දේ අන්න ඒ වගේ ඒ වගේ අතපැස්වීම වෙන වෙලාවේ ඒ වගේ ටියුන් එකක් යනවා බෑග්ග්‍රවුන්ඩ් එකේ. that registers with පූජා. පූජාත් එක්ක තමයි මේ ටියුන් එක මේ වෙන්නේ. කියන්නේ පූජාගේ විදු වෙන ප්‍රශ්නයන් නිසා තමයි ගොඩක් දුරට මෙහෙම වෙලා තියෙන්නේ. doted upon by her foster family. foster family කියලා කියන්නේ ඇයව හදා වඩාගත්ත පවුල තියෙනවනේ ආදරෙන් ඇයව හදා වඩාගත්ත පවුල. පූජා is soon taken to Germany. පූජාව ඉක්මනට ජර්මනිට එක්කගෙන යනවා by her guardian son අජේ. ඒ කියන්නේ හදා වඩාගත්ත අම්මයි තාත්තගේ පුතා ඉන්නවනේ. ඒ කියන්නේ තාත්තා අම්මගේ තාත්තගේ යාළුවෝ දෙන්නගේ පුතා ඉන්නවනේ අජේ කියන කෙනා. අජේ තමයි පුංචි කාලේ යාළුවත් අජේ her childhood best friend හොඳම යාළුවා who has been in London for months. මාස ගාණක් තිස්සේ ලන්ඩන් වල ඉන්නේ. just as Ajay leaves to fly to London. අජේ ලන්ඩන් වලට පිටත් වෙනකොට ෆ්ලයි කරන්න හදනකොට propose to පූජා. යා පූජාට ආදරේ ප්‍රකාශ කරනවා. ඒ ආදර යෝජනාවක් ගෙන විවාහ යෝජනාවක් ගේනවා. ඉන්න ඩෙලිමා කියලා කියන උබතෝ කෝටික කියලා කියන්නේ. ඒක පිළිගන්නවද නැද්ද පිළිගන්නව නැද්ද කියලා හිතලා පූජා ends up අන්තිමේදී පූජා කොමාරි කරන්නේ උබතෝ කෝටික ප්‍රශ්නකට මැදි වෙලා හිටියත් අන්තිමට එයා කරන්නේ අජේගේ විවාහ යෝජනාව පිළිගන්නවා. meanwhile ඔය අතරතුරේ නීෂා injures her leg. නීෂා අනතුරකටපත් වෙනවා කකුල අනතුරකටපත් වෙනවා during rehearsals. කියන්නේ නාට්‍ය කණ්ඩායම ඉන්නවනේ. ඒ අතර රිහර්සල් කරන වෙලාවේදී එයාගේ කකුල අනතුරකටපත් වෙනවා for the upcoming play. ඉස්සරහට එන තියෙන නාට්‍යයේ. and the doctor says she should not dance for a few months. ඩොක්ටර් කියනවා එයාට ටික කාලයක් නර්තනය කරන්න එපා මාස ගානකට නර්තනය නවත්තන්න කියලා. Rahul needs a new woman to play the lead role in the play. දැන් නීෂා තමයි මූලික ජවනිකාව කරන්නේ. ඉතින් ජවනිකාව කරන කෙනා අනතුරකටපත් වුණාට පස්සේ මාස ගානක් ඩොක්ටර් බෙඩ් රෙස්ට් කරන්න කියලා කිව්වට පස්සේ දැන් රාහුල්ට වෙන කෙනෙක් හොයාගන්න ඕනේ. ඒක තමයි මෙතන කියන්නේ. he comes across Pooja. යා පූජාට එනවා. පූජා ඉන්න පැත්තට එනවා. පූජා dancing one day. එක දවසක් පූජා dance කර නට ඉන්නවා. and believes she is perfect for the role. તો රාහුල් විශ්වාස කරනවා පූජා තමයි මේකට හරියන මේ රෝල් එකට හරියන හොඳම කෙනා පූජා තමයි කියලා. he begs her. යාගෙන් අය දිනවා. begs කියන්නේ හිඟා කනවා කියන වචනේ නට මෙතන කියන්නේ අය දිනවා කියන එක. to come to their rehearsals. යාළගේ rehearsals වලට එන්න කියලා පූජාට කියනවා and she agrees. ඇය කැමති වෙනවා. පූජා කැමති වෙනවා. Rahul and Pooja become close friends. ඔය අතර වාරදී රාහුල් පූජා දෙන්න ගොඩම ක්ලෝස් වෙනවා. හේතුව එයා කිව්ව ආරාධනාව එයා පිළිගත්තා. නීෂා අර පැත්තේ තුවාල වෙලා බෙඩ් රෙස්ට් කරනවා. නීෂා soon returns from the hospital. hospital එකේ නීෂා එනවා and he is upset that she has been replaced. දැන් එයා වෙනුවට එතනට දාලා තියෙන පූජාවනේ. ඉතින් ඒක නිසා නීෂාට ගොඩක් අප්සෙට්. ඉතින් එයා වෙනුවට හිටියේ මාස ගානකදී දැන් එයා වෙනුවට වෙන කෙනෙක් ගන්නේ නැතුව ඉන්නත් බෑ. මොකද මේ නාට්‍ය අදාළ දවස්වලට ප්ලේ කරන්න ඕන නිසා. ඉතින් ඒකට කනගාටුයි ගොඩක් එයාට. Upon learning that Rahul loves Pooja. දැනගත්තට පස්සේ එයා රාහුල් ආදරය කරනවා කියලා පූජාට she becomes very jealous of Pooja. පූජා ගැන ලොකු මොකද්ද ඉරිසියාවක් ඇති වෙනවා. jealous කියලා කියන්නේ ඉරිසියාව, ලොකු ඉරිසියාවක් ඇති දැන්. ඉතින් ආදරය කරනවා නීෂා රාහුල්ට. ඒ උනට රාහුල් ඇත්තටම ආදරය කරන පූජාට. පූජා නීෂා රාහුල්ට ආදරය කරන කෙනෙක් රාහුල් දන්නේ නැහැනේ. ඉතින් ඊට පස්සේ වෙන්නේ knowing that Rahul does not reciprocate her love. එතකොට දැන් ආයෙත් ප්‍රතික්‍රියා කරනවා කියලා කියන්නේ අපි අර ආදරේට දැන් රාහුල් ආදරේට මෙයාගේ ආදරේට කොහොමදක් කැමති නැහැ. මොකද පූජාට ආදරය කරන නිසා. එතකොට she decides to leave for London. එයා ඊට පස්සේ කල්පනා කරනවා තීරණය කරනවා ලන්ඩන් වලට යන්න. ඉතින් රාහුලුත් නැහැනේ දැන්. රාහුල් ආදරය කරන්න පූජාටනේ. throughout rehearsals කියන්නේ rehearsals අතර වාරේ Rahul and Pooja find themselves falling for one another. ඒ දෙන්නට දෙන්න තේරුම් ගන්නවා. ඒ දෙන්න ආදරේ කැමති කියලා. when Rahul drops Pooja home one day. දවසක් රාහුල් පූජාව ගෙදර ඇරලවනවා. he starts whistling his tune. යා විසිල් එකක් ගහනවා. යාගේ අර නිතර සමහර අයක තියෙනවනේ විසිල් ගහන එක පුරුද්දක් විදිහට. සමහර මොකක් හරි සින්දුවක් නම් ඒ සින්දුව විතරයි විසිල් එක විදිහට ගහන්නේ. විසිල් ගහන්නේ අපි අන්න ඒක කරන්න පටන් ගන්නවා. making Pooja realize. පූජාට තේරෙනවා making realize කියන්නේ එයාට වැටහෙනවා තේරෙනවා that she has fallen
for the man with the tune she so often heard. මීට කලින් හොඳට අහලා තියෙන ටෝන් එකක් තමයි මේ මෙයා විසිල් කරන්නේ කියලා. The next day ඊළඟ දවසේ the two go to meet Pooja's old dance tutor. එතකොට ඊළඟ දවසේ යනවා පූජාගේ හොඳට ශාස්ත්‍රීය පැත්තෙන් දියුණු වෙලා තියෙන කියලා කියන ඩාන්සින් පැත්ත. එතකොට එයාගේ ගුරුතුමාව හම්බෙන්න, පූජාගේ ගුරුතුමාව හම්බෙන්න. එතකොට ඒ ගුරුතුමා who Pooja addresses එයාව අමතනවා පූජාව අමතනවා යා as Tai කියලා තමයි එයාව අමතන්නේ. එතකොට who figures that the two are or ardently in love. දෙන්නම ආදරෙන් බැඳලා ඉන්නේ කියලා ගුරුතුමා තේරුම් ගන්නවා. At the wedding of two members of the dance troupe. ඩාන්සින් කණ්ඩායමේ දෙන්නෙක්ගේ වෙඩින් එකකදී සමීපව එකතු වෙලා ඉන්නවා ද රාහුල් and පූජා එක ළඟින share වුණු intimate moment but are unsure how to express their love for each other. එකිනෙකාට කොහොමද ආදරය ප්‍රකාශ කරන්න කියලා තාමත් නිකන් අර සැකයක් සංකාවක් වගේ තියෙනවා. ඒ කියන්නේ unsure කියලා කියන්නේ මේ සහතික වෙලා නැහැ ඒ දෙන්නට. ආදරේ දෙන්නම ආදරය කරනවා කියලා දන්නවා උනාට දෙන්න ප්‍රකාශ කරගන්නත් බෑ. A few days before the premiere, Ajay arrives at the rehearsal hall to surprise Pooja. Pooja surprise කරන්න බලාගෙන අජේ ටික දවසකට කලින් එනවා rehearsal hall එකට. He tells everyone that he is her fiancé. fiancé කියලා කියන්නේ කසාද බඳින්න ඉන්න කෙනා කියලා. කසාද බඳින්න ඉන්න කෙනා කියලා කියනවා. Rahul is heartbroken. රාහුල්ට අවුල් යනවා දැන්. අර අජේ කලින් යෝජනා කරාට පස්සේ කැමති වුණානේ පූජා. දැන් රාහුල්ට ඇත්තටම අවුල් යනවා දැන් මේ කතාව මොකක්ද කියලා. But tries not to show it. ඒ වුණාට රාහුල් එක පෙන්වන්නේ නැහැ. අවුල් ගියාට ඒක පෙන්වන්නේ නැහැ. Nisha who has returned. Nishat ආයි ඇවිල්ලා notices Rahul's devastation and explains how she too was devastated when he did not love her in return. මෙතන devastated කියලා කියන්නේ විනාශ වෙනවා කියන එක. එතකොට නීෂා දකිනවා අපහසු ආවට පස්සේ දකිනවා වෙනද ඉන්න සුපුරුදු රාහුල් නෙමෙයි ඉන්නේ. ගොඩක් විනාශ වෙලා. ඒ කියන්නේ හැම අතකින්ම ගොඩක්ම වෙනස් වෙලා. ඒ සුපුරුදු විදියට ඉන්නේ නැහැ යා. ඉතින් එහෙම වුණාම කියනවා දැන් මට ආදරේ නොකරත්. ඒ නීෂා කියනවා මට ආදරේ කරන්න තු මම විනාශ වෙච්ච විදියක් දැන් ඔයා විනාශ වෙලා ඉන්න විදියක් දැක්කම ඒකේ විස්තරෙන් කියනවා රාහුල්ට. ඊට පස්සේ වෙන්නේ රාහුල් edits the end of the play. රාහුල් එඩිට් කරනවා ප්ලේ එකේ නාට්‍යයේ අන්තිම කොටස to reflect his heartbreak in contrast to his usual style of always giving a happy ending. නේද? යා රාහුල් නාට්‍ය අන්තිම කොටස usual එයා සාමාන්‍ය hina වෙලා හැමදේම hina වෙලා කතා බගලින කෙනානේ. ඉතින් යා නිකන් අර දුක් මුසු මොහොනින් සිදුවන සිදුවීම් ටික නාට්‍යයේ අන්තිම කොටස එයා නිරූපණය කරන්න සංස්කරණය එඩිට් කරනවා. On the night of the premiere නාට්‍ය ප්‍රකාශයට පත්වෙන දිනයේ රෑ as Rahul and Pooja's characters are about to break up on stage. stage එකේදී රාහුල් සහ පූජා කියන දෙන්නම break up වෙනවා. කියන්නේ ඒ සම්බන්ධය නැති වෙනවා. Ajay plays a recorded tape Pooja was going to send him before his proposal. එතකොට අජේ ටේප් රෙකෝඩ් එකක් ප්ලේ කරනවා ස්ටේජ් එකේදී අර පූජා was going to send him. අර පූජා ගිහිල්ලා දෙන්න හැදුවේ යාට before his proposal. අර ප්‍රොපෝසල් එකට කලින් ගිහිල්ලා දෙන්න හැදුව ටේප් රෙකෝඩර් එක ටේප් කරලා තිබ්බ ඒ පටිය එයා ප්ලේ කරනවා ස්ටේජ් එකේදී. Where she described how she felt about Rahul. රාහුල් ගැන එයාට දැනෙන හැඟීම තමයි ඒකේ ටේප් රෙකෝඩ් එකේ රෙකෝඩ් වෙලා තියෙන. ඉතින් ස්ටේජ් එකේ කට්ටිය ඔක්කොම ඉස්සරහා අජේ තමයි ප්ලේ කරන්නේ ඒක. එතකොට දන්නවනේ ඇත්තටම රාහුල්ට පූජා ආදරෙයි කියලා. අජේ is indirectly ව්‍යංගාර්ථයෙන් වගේ කියනවා පූජා that she and Rahul are meant to be together. ඒ දෙන්නම එකට කැමැත්තෙන් ඉන්නේ කියලා අජේ ව්‍යංගාර්ථයෙන් වගේ අඟවනවා. Pooja now realizes. Pooja දැන් තේරුම් ගන්නවා she truly loves Rahul and the two confess their love on stage as the audience applauds them. ඒ වෙලාවේදී රාහුල්ලුයි දෙන්න ආදරෙන් බැඳෙනවා ආදරේ ප්‍රකාශ කරනවා audience එක ඉස්සරහා. audience එක අත්පොලසන් දෙනවා. applauds කියලා කියන්නේ අත්පොලසන් දෙනවා කියන එක. Giving the play a happy ending once again. දැන් දුක් මුසුව තිබුණ
ප්ලේ එක නාට්‍ය අන්තිම කොටස දැන් ආයේ සතුටුදායක වෙලා තියෙනවා. Also backstage stage එක පිටිපස්සේ Ajay ends up asking Nisha whether she is already married or not. Ajay අහනවා නීෂාගෙන් ඔයා බැඳලාද ඉන්නේ තාම නැද්ද කියලා. Implying him getting interested in her. එයා අජේ දැන් පිටිපස්සේ ඉඳලා දැන් අර දෙන්න ගාදරේ හරිනේ. ඒක සම්බන්ධ වුණා. ඒක ඉවරයි කතාව. දැන් එතකොට දැන් මෙයා අජේ කසාද බැඳලා නැහැ, මැරි කරලා නැහැ. නීෂාත් මැරි කරලා නැහැ. මැරි කරලා නැහැ වුණාට අජේ දන්නේ නැහැ මේ කතාව. අජේ අහනවා නීෂාගෙන් ඔයා බැඳලාද ඉන්නේ? ඔයා මැරි කරලාද ඉන්නේ කියලා. ඔයාට කැමති කියලා බබ ඉම්ප්ලයින් කියන්නේ අඟවමින්. කැමති කියලා අඟවන ගමන් තමයි අහන්නේ ඔයා කසාද බැඳලාද ඉන්නේ කියලා. ඉතින් ඔන්න ඔය විදිහට කතාව ඉවර වෙනවා. කොහොමුණත් සතුටුදායක විදිහට කතාව ඉවර වුණා. තවත් ඔය වගේම ලස්සන වීඩියෝ එකකින් අපි නැවතත් හමු වෙමු.